වර්තමානයේ රිය අනතුරු ප්‍රමාණය පාරවල් වල සිදුවන රිය අනතුරු ප්‍රමාණය ශීඝ්‍රයෙන් ඉහළ ගිහිල්ලා තියෙනවා. ඔබ දකින්නට ඇති රිය අනතුරු ගණනාවක් පසුගිය කාලවකවානුවල විශේෂයෙන් යතුරුපැදිකරුවන් හා සම්බන්ධ රිය අනතුරු ප්‍රමාණය දිනෙන් දින අධික වේගෙන යනවා. මීට හේතුව වත්මන් තරුණ පරපුර පාරේ තිබෙන අවදානම සැලකිල්ලට නොගෙන රිය පැදවීමට නැත්නම් බයිසිකල් පැදවීමට කටයුතු කිරීමයි. බලන්න අද පසුගිය කාලය තුල රිය අනතුරු පිළිබඳ විශ්ලේෂණයක් ඔබට අපි සමග කියවන්නට පුළුවන්. Road accidents 950 motorcyclists died last year. The highest numbers of casualties of road accidents in Sri Lanka are motorcyclists and 950 of them died on the roads last year. During the last year, 638 pedestrians and 159 cyclists were killed in road accidents. Moreover, motorcyclists are responsible for most fatal accidents, causing 5,592 road accidents during the last 5 years. This was revealed during an awareness program conducted by the Transport Ministry for motorcyclists on how to ride safely in keeping with road rules to prevent motorcycle accidents. Motorcyclists were also educated on the importance of wearing helmets, which are on par with international standards. During the program, common reasons for the accidents caused by motorcyclists were identified. The main reasons are not wearing safety helmets, riding at high speed and drunk driving. The authorities urge motorcyclists to purchase and use helmets bearing the SLS 517 certification issued by the SLSL. The first awareness program was launched under the patronage of Transport Minister Gamini Lokuge at the Galle Face Green. Road accidents මාර්ග අනතුරු. Road accidents මාර්ග අනතුරු. 950 motorcyclists යතුරුපැදිකරුවන් 950ක් died මිය ගියා last year ගිය වසරේ. ගිය වසරේ පමණක් යතුරුපැදිකරුවන් 950ක් මිය ගිහිල්ලා තිබෙනවලු. The highest numbers වැඩිම ප්‍රමාණයක් වැඩිම සංඛ්‍යාවක්. The highest numbers වැඩිම ප්‍රමාණයක් of casualties තුවාලකරුවන්. Highest numbers of casualties වැඩිම ප්‍රමාණයක් තුවාලකරුවන් of road accidents මාර්ග අනතුරු වල in Sri Lanka. ශ්‍රී ලංකාවේ මාර්ග අනතුරු වල වැඩිම තුවාලකරුවන් ප්‍රමාණයක් ආ motorcyclists යතුරුපැදිකරුවන්. ආ motorcyclists යතුරුපැදිකරුවන් and 950 of them ඔවුන්ගෙන් 950ක් 950 of them ඔවුන්ගෙන් 950ක් died මිය ගියා on the roads පාරේ last year ගිය වසරේ. ගිය වසරේ පාරේදී ඔවුන් 950ක් died මිය ගියා on the roads පාරේ last year ගිය වසරේ. During the last year පසුගිය වසර අතරතුර 638 pedestrians පදිකයන් 638 දෙනෙකු 638 pedestrians පදිකයන් 638 දෙනෙකු and 159 cyclists පාපැදිකරුවන් 159 දෙනෙකු were killed මිය ගියා in road accidents මාර්ග අනතුරු වලදී. In road accidents මාර්ග අනතුරු වලදී. Moreover තවදුරටත් motorcyclists යතුරුපැදිකරුවන් are responsible වගකිය යුතුයි. Motorcyclists යතුරුපැදිකරුවන් are responsible වගකිය යුතුයි for most වැඩිම fatal accidents මාරාන්තික හදිසි අනතුරු. Fatal accidents මාරාන්තික fatal මාරාන්තික accidents හදිසි අනතුරු සඳහා යතුරුපැදිකරුවන් වගකිය යුතුයි causing හේතු වෙමින්. 5,592 road accidents, මාර්ග අනතුරු 5592කට හේතු වෙමින් during the last 5 years, පසුගිය අවුරුදු පහ තුළ, පසුගිය අවුරුදු පහ තුළ සිදු වූ 5592ක් මාර්ග අනතුරු සඳහා මේ පාපැදිකරුවන් වගකිය යුතුයි කියලා පැවසෙනවා. This was revealed, මේ අනාවරණය වුණේ. Reveal අනාවරණය වෙනවා. This was revealed, මේ අනාවරණය වුණේ during අතරතුර, මොන අතරතුරද? An awareness program. Awareness දැනුවත් කිරීම. Awareness දැනුවත් කිරීම. An awareness program දැනුවත් කිරීමේ වැඩසටහනක් අතරතුරයි මෙම කරුණු හෙළිදරව් වුණේ. Conducted මෙහෙය වූ by the Transport Ministry, ප්‍රවාහන අමාත්‍යාංශය විසින්. Conducted මෙහෙය වූ by the Transport Ministry, ප්‍රවාහන අමාත්‍යාංශය මගින්. ප්‍රවාහන අමාත්‍යාංශය මගින් මෙහෙයවන ලද දැනුවත් කිරීමේ ප්‍රෝග්‍රෑම් එක අතරතුරයි මේ කරුණු අනාවරණය වුණේ. කාටද පැවැත්වුවේ? For motorcyclist, යතුරුපැදිකරුවන් සඳහා on how to ride safely, කොහොමද safely ආරක්ෂිතව ride පදවන්නේ. මාතෘකාව වුණේ how to ride safely, ආරක්ෂිතව පදවන්නේ කෙසේද, in keeping with අනුකූලව road rules, මාර්ග නීති රීති වලට අනුකූලව ආරක්ෂිතව පදවන්නේ කෙසේද, to prevent වැළැක්වීමට, to prevent වැළැක්වීමට motorcycle accidents, යතුරුපැදි අනතුරු. මේ යතුරුපැදි අනතුරු වැළැක්වීමට නීති පද්ධතියට අනුකූලව කෙසේද how to ride safely ආරක්ෂිතව පදවන්නේ යන මැයින් පැවැත් වූ awareness program දැනුවත් කිරීමේ වැඩසටහනකදී this was revealed, මෙම කරුණු අනාවරණය වුණේ. Motorcyclist යතුරුපැදිකරුවන්, motorcyclist යතුරුපැදිකරුවන් were also educated. Educate කියන්නේ දැනුවත් කරනවා. එතකොට motorcyclists were also educated, මෙන්න මේ කරුණු පිළිබඳව දැනුවත් කළා on the importance වැදගත්කම of wearing helmets. හිස් ආවරණ පැළඳීමේ වැදගත්කම, importance වැදගත්කම of wearing helmets, හිස් ආවරණ පැළඳීමේ වැදගත්කම which are on par with, par with ගැලපෙන ආකාරයට, සසඳෙන ආකාරයට on par with international standards, ජාත්‍යන්තර ප්‍රමිතියට අනුකූලව ප්‍රමිතියට ගැලපෙන ආකාරයේ හෙල්මට් පැළඳීමේ වැදගත්කමත් පෙන්වා දුන්නා. During the program වැඩසටහන අතරතුර, during අතරතුර, during the program වැඩසටහන අතරතුර common reasons පොදු හේතු, common reasons පොදු හේතු මොනවා සඳහා පොදු හේතුද? For the accidents caused by motorcyclists, යතුරුපැදිකරුවන්ගේ cause හේතුවෙන් සිදුවන ඇක්සිඩන්ට් සඳහා common reasons පොදු හේතු were identified හඳුනාගත්තා. Identify හඳුනා ගන්නවා. මේ යතුරුපැදිකරුවන් විසින් කරන මාර්ග අනතුරු සඳහා ප්‍රධාන හේතු නැත්තම් පොදු හේතු හඳුනාගත්තා. The main reasons are ප්‍රධාන හේතු වන්නේ, the main reasons are ප්‍රධාන හේතු වන්නේ not wearing safety helmets, ආරක්ෂිත හිස් ආවරණ පැළඳ නොගැනීම, not wearing පැළඳ නොගැනීම, safety helmets ආරක්ෂිත helmets පැළඳ නොගැනීම, riding at high speed අධික වේගයෙන් රිය පැදවීම, riding at high speed අධික වේගයෙන් රිය පැදවීම and drunk driving බීමත්ව රථ වාහන ධාවනය ආදිය ප්‍රධාන හේතු බවට පත් වෙනවා. The authorities බලධාරීන්, the authorities බලධාරීන් urge තදින් කියා සිටියා motorcyclists යතුරුපැදිකරුවන්, the authorities urged the motorcyclists රථ වාහන බලධාරීන් තදින් කියා සිටියා motorcyclist යතුරුපැදිකරුවන්ගෙන් තදින් ඉල්ලා සිටියා to purchase මිලදී ගන්න කියලා and use helmets මිලදී අරගෙන, purchase මිලදී අරගෙන and use භාවිතා කරන්න helmets, helmet භාවිතා කරන්න කියලා තදින් ඉල්ලා සිටියා. Bearing the SLS 517, SLS 517 ප්‍රමිතියෙන් යුත් ප්‍රමිතිය උසුලන, bear කියන්නේ උසුලනවා, bear කියන්නේ උසුලනවා, bearing the SLS 517 517 Sri Lanka standard ලංකාවේ ප්‍රමිතියට අනුකූල හෙල්මට් පළඳින ලෙස certification issued by the SLSL Sri Lanka standard ප්‍රමිති ආයතනය විසින් සහතික කරන ලද සර්ටිෆිකේෂන් සහතිකය සඳහන් හෙල්මට් පළඳින ලෙස. The first awareness program පළමු දැනුවත් කිරීමේ වැඩසටහන, first awareness program පළමු දැනුවත් කිරීමේ වැඩසටහන, awareness දැනුවත් කිරීම, දැනුවත් කිරීමේ වැඩසටහන was launched දියත් කළා, was launched දියත් කළා under the patronage of සහභාගිත්වයෙන්, under the patronage of සහභාගිත්වයෙන්, under the patronage of Transport Minister Gamini Lokuge, ප්‍රවාහන අමාත්‍ය ගාමිණී ලොකුගේ මහතාගේ සහභාගිත්වයෙන් at the Galle Face Green, Galle Face පිටියේදී මෙම දැනුවත් කිරීමේ වැඩසටහන පැවැත්වුවා. මෙම රථ වාහන අනතුරු පිළිබඳ විශේෂයෙන් යතුරුපැදි අනතුරු පිළිබඳ ප්‍රවෘත්තිය ඔබ කියවා තේරුම් අරගෙන ඉංග්‍රීසි භාෂාව තේරුම් ගැනීමට උත්සාහ කරන්න. මෙම වචන කෙරෙහිද අවධානය යොමු කරන්න. මොටර්සයිකලිස්ට් යතුරුපැදිකරුවන්, highest number ඉහළ සංඛ්‍යාවක් නැත්නම් වැඩිම සංඛ්‍යාවක්, කැෂුවල්ටීස් තුවාලකරුවන්, රෝඩ් ඇක්සිඩන්ට්ස් මාර්ග අනතුරු, ඩියුරින් අතරතුර, පෙඩස්ට්‍රියන්ස් පදිකයන්, සයික්ලිස්ට් පාපැදිකරුවන්, මෝරෝවර් තවද, රෙස්පොන්සිබල් වගකිව යුතු, රෙස්පොන්සිබල් වගකිව යුතු, මොස්ට් බොහෝ, ෆේටල් ඇක්සිඩන්ට්ස් මාරාන්තික හදිසි අනතුරු, ෆේටල් ඇක්සිඩන්ට්ස් මාරාන්තික හදිසි අනතුරු, කෝස් හේතු වෙනවා, රිවීල් අනාවරණය කරනවා, අනාවරණය වෙනවා, අවෙයානස් ප්‍රෝග්‍රෑම් දැනුවත් කිරීමේ වැඩසටහනක්, අවෙයානස් ප්‍රෝග්‍රෑම් දැනුවත් කිරීමේ වැඩසටහනක්, කන්ඩක්ට් මෙහෙයවනවා, කන්ඩක්ට් මෙහෙයවනවා, ට්‍රාන්ස්පෝර්ට් මිනිස්ට්‍රි ප්‍රවාහන අමාත්‍යාංශය, ට්‍රාන්ස්පෝර්ට් මිනිස්ට්‍රි ප්‍රවාහන අමාත්‍යාංශය, සේෆ්ලි ආරක්ෂිතව, සේෆ්ලි ආරක්ෂිතව, රයිඩ් පදවනවා, රෝඩ් රූල්ස් මහා මාර්ග නීති, රෝඩ් රූල්ස් මහා මාර්ග නීති, ප්‍රිවෙන්ට් වළක්වනවා, එඩියුකේට් දැනුවත් කරනවා, එඩියුකේට් දැනුවත් කරනවා, ඉම්පෝටන්ස් වැදගත්කම, ඉම්පෝටන්ස් වැදගත්කම, වෙයා පළඳිනවා, on par with අනුකූලව, on par with අනුකූලව, ඉන්ටර්නැෂනල් ජාත්‍යන්තර, ස්ටෑන්ඩඩ් ප්‍රමිතිය, ඉන්ටර්නැෂනල් ස්ටෑන්ඩඩ් ජාත්‍යන්තර ප්‍රමිතිය, කොමන් රීසන්ස් පොදු හේතු, කොමන් රීසන්ස් පොදු හේතු, අයිඩෙන්ටිෆයි හඳුනා ගන්නවා, රයිඩින් ඇට් හයි ස්පීඩ් අධික වේගයෙන් රිය පදවනවා, රයිඩින් ඇට් හයි ස්පීඩ් අධික වේගයෙන් රිය පදවනවා, ඩ්‍රංක් ඩ්‍රයිවිං බීමත්ව රිය පැදවීම, ඩ්‍රංක් ඩ්‍රයිවිං බීමත්ව රිය පැදවීම, ඔතොරිටීස් බලධාරීන්, ඔතොරිටීස් බලධාරීන්, අර්ජ් තදින් කියා සිටිනවා, අර්ජ් තදින් කියා සිටිනවා, පර්චේස් මිලට ගන්නවා, පර්චේස් මිලට ගන්නවා, බෙයරින් සඳහන් වන උසුලන, බෙයරින් සඳහන් වන උසුලන, සර්ටිෆිකේෂන් සහතික වීම, සර්ටිෆිකේෂන් කිය සහතික වීම, ඉෂු නිකුත් කරනවා, ඉෂු නිකුත් කරනවා, ලොන්ච් දියත් කරනවා, ලොන්ච් දියත් කරනවා, under the patronage of සහභාගිත්වයෙන්, under the patronage of සහභාගිත්වයෙන්. බලන්න අද පසුගිය කාලය තුල රිය අනතුරු පිළිබඳ විශ්ලේෂණයක් ඔබට අපි සමග කියවන්නට පුළුවන්. Road accidents, 950 motorcyclists died last year. The highest numbers of casualties of road accidents in Sri Lanka are motorcyclists and 950 of them died on the roads last year. During the last year, 638 pedestrians and 159 cyclists were killed in road accidents. Moreover, motorcyclists are responsible for most fatal accidents, causing 5,592 road accidents during the last 5 years. This was revealed during an awareness program conducted by the Transport Ministry for motorcyclists on how to ride safely in keeping with road rules to prevent motorcycle accidents. Motorcyclists were also educated on the importance of wearing helmets, which are on par with international standards. During the program, common reasons for the accidents caused by motorcyclists were identified. The main reasons are not wearing safety helmets, riding at high speed, and drunk driving. The authorities urge motorcyclists to purchase and use helmets bearing the SLS 517 certification issued by the SLSL. The first awareness program was launched under the patronage of Transport Minister Gamini Lokuge at the Galle Face Green. මේ ආකාරයෙන් දිගටම ප්‍රවෘත්ති සමග රැඳී සිටින්න අපි දිනපතා ඔබ වෙනුවෙන් ඉංග්‍රීසි පත්තර කියවීම පැහැදිලි කිරීම දිගටම සිදු කිරීමට බලාපොරොත්තු වෙනවා.